Kitchen Top Tricks. ඉතින් බලන්නකො මෙන්න මේ විදිහට ඔයත් බණ්ඩක කරිය හදලා තියෙනවද කියලා. ඉතින් සුපර් මාකට් එකෙන් දිගින් අඩු පුංචි බණ්ඩක කරල් හම්බුනහම මම මෙන්න මේ විදිහට කරල පිටීම බණ්ඩක හදනවා. ඉතින් හරිම රස රෙසිපි එකක්. මගේ ගෙදරයි ගොඩක් ආසාවෙන් තමයි මේ රෙසිපි එක කන්නේ. ඉතින් හරිම රසයි. ඉතින් රෙසිපි එක දැනගන්න වීඩියෝ එක අවසානයේ වෙනකම්ම රැඳී ඉන්න කියලා ගොඩක් ආදරෙන් ඔයාට මතක් කරනවා. Kitchen Top Tricks එක එකතුලා ඉන්න ඔයා තාමත් channel එක subscribe කරේ නැත්නම් subscribe කරලා ඒ subscribe button එකත් සමග මෙන්න bell icon එකේ all button එක click කරන්න. එතකොට ඔයාට මම දාන හැම recipe එකක්ම ඒ වෙලාවෙම බලා ගන්න පුළුවන්. පුරුදු විදියටම අවශ්‍ය කරන ද්‍රව්‍යයන් මෙන්න මේ විදිහට මම display කරලා තියෙනවා. ඒ වගේම ඔයාට description box එකකිනුත් අවශ්‍ය කරන ද්‍රව්‍යයන් බලා ගන්න පුළුවන්. කරි එක හදාගන්න මුලින් මම පෑන් එකක් ලිපේ තියලා ඒකට පොල් තෙල් මේස හැන්දක් විතර එකතු කරනවා. මේ ඔයාට පෙන්නන්නේ මම ගත්ත බණ්ඩක කරල් ටික. ඉතින් ගොඩක් කුඩා බණ්ඩක කරල් තමයි අරගෙන තියෙන්නේ. දිගින් අඩුයි. ඒ වගේම මැද පැලුමක් යොදලා තියෙනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් මේ බණ්ඩක කරලේ නරක් වෙච්ච ස්ථාන ඒ වගේම පණුව හිම ඉන්නවද කියලා. තප්පර 30ක් විතර පෑන් එකේ මම මේක චුට්ටක් වැද ගන්නවා. ලස්සන කොළපාට වර්ණයක් ආවයින් පස්සේ බණ්ඩක කරල් ටික මෙන්න මේ විදිහට පෑන් එකෙන් ඉවත් කරගන්න. නැවතත් පෑන් එකට පොල් තෙල් මේසැඳි දෙකක් විතර එකතු කරගන්නවා. පොල් තෙල් ටික හොඳින් රත් වුණායින් පස්සේ සිහින්න කපාගත්ත සුදු රෝන් ටික, කුඩාවට කපාගත්ත රතු ලුණු ටික, කරපිංචැසි දෙකක්, ඒ වගේම කුරුඳු කැබැල්ලක්, සිහින්න කපාගත් උඹල කඩ ටිකක්, රම්පෙ කොලයක්, අවු මිරිස් කරල් දෙකක් එකතු කරලා ඉවරලා චුට්ටක් මලව ගන්නවා. තප්පර 40ක් විතර මැලවුණා නම් හොඳටම ඇති. ඊට පස්සේ කපාගත්ත තක්කාලි ගෙඩි දෙක, තම්බලගත්ත අර්ධාපල් අල දෙකක් පෑන් එකට එකතු කරගන්නවා. දැන් මිශ්‍රණය චුට්ටක් කලවම් කරගන්න ඕනි. රසය අනුව ලුණු කුඩු ටිකක්, කහ සල්පයක් එකතු කරගන්නවා. ගම්මිරිස් තේ හැන්දක්, 3-5 තේ හැඳි භාගයක්, මිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කරලා ඉවර වෙලා හොඳින් මිශ්‍රණය කලවම් කරගන්නවා. මිශ්‍රණය මෙන්න මේ විදිහට පොඩ්ඩක් කලවම් කරලා ඉවර වෙලා මං ගත්ත උකු පොල් කිරි කෝප්පය එකතු කරගන්නවා පෑන් එකට. කරි එක මෙන්න මේ විදිහට හොඳට පිස ගන්න ඕනි. විනාඩි 5ක් විතර පොල් කිරිත් එක්ක මේ කරි එක පිස ගන්න ඕනි. කරි එක ලිපෙන් ඉවත් කරගන්න විනාඩි 2කට විතර කලින් මම කලින් මලව ගත්ත බණ්ඩක්ක ටික මෙන්න මේ විදිහට පෑන් එකට එකතු කරගන්නවා. ඉතින් බණ්ඩක්ක ටිකත් කරියට එකතු කරලා ඉවර වෙලා විනාඩි 3ක් විතර පිස ගත්තයින් පස්සේ පෑන් එක ලිපෙන් ඉවත් කරගන්න. ඉතින් විනාඩි 3කින් පස්සේ මෙන්න මේ විදිහට ඔයාට බණ්ඩක කරි එක දැක ගන්න පුළුවන්. හරිම රසයි. ඉතින් ගොඩක් ආසාවෙන් කන්න පුළුවන් රෙසිපි එකක්. ඉතින් ඔන්න ඔයත් බණ්ඩක කරල පිටින්ම බණ්ඩක්ක මේ වෙනකන් හදලා නැත්නම් මේ විදිහට try කරලා බලන්න. ඉතින් මේ රෙසිපි එකට කැමති නම් like කරන්න, ඒ වගේම comment කරන්න, වාගේ යාළුවන්ගේ අතට share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් Kitchen Top Tricks ඉතින් අලුත් වීඩියෝ එකක් සමගින් හමු වෙමින් බලාපොරොත්තු වෙමින් සමුගන්නම්. ඔයාට සුබම සුබ දවසක්.